नमामि संगं मुनिराज सावकं सत्ता सदांतु सुखे अपेरा कायो जिगुंजो सकलो दुगंदो गच्छन्ति संवे मरणं अवंचे साधु साधु धाम गेटलो बुद्धम लातुनो दे भावना कला मनोवाद लैबे किन के तमाय प्रश्न तो भावना क्रम देखा तीनो समत भावना व विपस्सना भावना एकिंग आधुनिक एक मुलिम कराने समत भावना एदित पुराण आचार्य अनुहासेला भावना हतरक मुलिम कराने के लावाद कला तीनो ये तमाय बुद्धगुण भावना मैत्री भावना अशुभ भावना मरण सति भावना ये हतर करनकोट ये हतरे वेन वेन आनिसंसतीय पलवेनियट गन्नवा भाग्यवत बुदुरजानन वहन्से गुण ये बुदुरजानन वहन्सेगे संताने पवतिच्च उत्तम गुणयान पिलिबंदाई तमन कल्पना करन्ने एनुत वेडिपुरम गन्ने अरहं गुणे बुदुरवाक् हितिम मवागेन हरि देख बुधुर्वा बुधुर्वा मिथन अंतर एस दिन बला एस पी आगे एक हितट गाँटे आ हितन मागे बुधुरचार से अरहन्ना वन से कोई वचन तम हिता भावना इट कली अरत की सीएलू केले सोंके राग देश केले सतुरा सोते अरते ससर चक्रे अरसिंदलवा संसार चक्रे अर कीनो अविद्यादि अर दल हेनो एक सिंधुआ इलाट रहस्यम पाऊकरे अवसान शंकन सील दी मिनी पूजा वंट सुन वोटे तेर अरगन इलाट हेमदी ते कमलिक मकम अरते हितोने अर्हन वचनमे हितन एम हिता लोतुरा बुधुरचान हस्य अट समीपेन पटांग ये समीपेन्े कुहमद तव के अभी हितन गुट ओणम ओणम के हितु निका हितर समीप धन हितुवे धन लौकिक हितन तेम लोकोत्तर पत्र मे बुधुरचान हसी के शास्त्र हसी उन्हासी पारमी पीर अभी वेणुवे उप अभी वेणुवे एस इस मसले अबर राज्य अंदी लाई लोतुरा बुधुने अंतिम आदमी सात्वित रचला तेहरला यशोधरा उत्तम विवेणि भार्यावा कतहरला राहुल पुतनुअन्वेणि कुमारे कतहरला व्यविधिवणि ये व्यविधिवेला तमाय अर अवबोध ज्ञान वल्ट पात्तुने लोतुरा बुधुने तेनिसा ये कौरवे ये श्रद्धा तवसिन दवस वैडने का तमाय मे भावनावे अर्थे සමහරට ආලෝකයක්වත් නැහැ සංඥාවක් නැහැ හිත එකඟ වෙන්නේ නැති වෙන්න පුළුවන් ඒක බුදුරජාණන් වහන්සේගේ වරදක්වත් ධර්මයේ වරදක්වත් ආර්ය මහා සංඝ රත්නයේ වරදක්වත් කර්මස්ථානයේ ගියා දීප ආචාර්යයන් වහන්සේගේ වරදක්වත් නෙවෙයි තමන්ගේ හිත එකඟ නොවෙන්නේ තමන්ගේ පිනමදිකම නිසා සංසාරෙදි ත්‍රි හේතුක කුසලයක් කළා නැහැ ඉපදුනේ ත්‍රි හේතුකව නෙවෙයි නා දිහේතුක වන දිහේතුක කියන්නේ ඔය අලෝභ ආදේශ දෙක තියෙනවා හැබැයි අමෝහය ඉතිරිය නැහැ ප්‍රඥාව ඉතිරිය නැහැ පිං කරලා තියෙනවා කරන්නම් වාගේ කවුරු හරි කරනකොට අපිත් කරලා තියෙනවා එහෙම පිං කළා නම් හරි අසතුටින් කළා නම් හරි කෙනෙක් කියපු නිසා කළා නම් හරි ඒවට කියනවා දිහේතුක පිංකම් දැන් උනත් එහෙම දැන් කරත් පරිස්සම් වෙන්න ඕන කෙනෙක් මේ භාවනාව නත් ඒක දැන් අහපු නිසා මම කියන්නේ आहन अभी मेचर दें अभी भावना करें इतकोट दाने कर ली अवबोधे नैतु इतकोट एक दिहेतु तर प्रतिफल बलापुर प्रतिफल दिन आने संस सीकर दान दिन याट तीन त्रिहेतु बाब प्रज्ञा में सिरना सिरको मे मे दीवाल दिन कर भावना व्यक्ति लभन दिन कर हेतुक निवेन एपदू हेतु दिखकिन यागे प्रज्ञावे बड़े
ඒකට කරන්න දෙයක් නැහැ. ඒ නිසා දැන් බුදු ගුණවත් වඩන්න ඕන. බුදු ගුණ වැඩිපුර වඩමින් මෛත්‍රී වඩමින් එයා උත්සාහ කරනවා ලබන ආත්ම භාවයේදී ත්‍රි හේතුක භාවයට පත් වෙන්නට දැන් ත්‍රි හේතුක පිනක් කරන්න බලන්න ඕන. ප්‍රඥාව ඇතුව. ඒතර ආනිසංශ තියෙනවා. දැන් භාවනා කොට වඩනාම පළවෙනිම දේ තමයි අපි නිකන් gedara hitiyana. දැන් මේ ආපු අයට තියෙන ආනිසංශ මම කියන්නේ gedara hitiyana अपे अति सते मेरे तिपुना दमे वाड़ीला एसपिया इन वेला भी सते मेरे अपे अति होरकमाकान तिपुना गिदर हिटियान नमूद मे वावना वट वाड़ी वेला होरकमाकर का मिच्चाचार्य अकरा भावना वाड़ बोरवाक्यान वि कथागर दमेना कथागर लुरा वचने कुशल रेस्करा सासंग ඒ දෙකම වෙන්නේ කතා නොකර ඉන්න ලැබෙනවා අපි පැයක් දෙකක් භාවනා කරනකොට. ඒතර මේ පැය දෙකේ කටට නිදහසක් තියෙනවා. ඊළඟ සුරාපානයක් කරන්න වෙන්නේ. ඒතර බලනකොට පවු නොකර ඉන්න ලැබුණා භාවනා කරපු නිසා. ඒක තමයි පළවෙනි මික මුල් මානසංශ. කියන භාවනා වෙනුනත් නැතත් අපි මේ භාවනාව ගොඩලා ඉන්න පැයට අපි පවු කරන්නේ. අපි අකුසල් කරන්නේ. කුසල් සිත් ඇති වෙනවා ඒවල. දෙවෙනි කර බුදු ගුණ වැඩි වීමේදී श्रद्धा बुधरजानन हासिल अभी समीपेन गुधरजानन हासिल समीपेन बुधरजानन हास गुण अपितुला वेडेन के लिए नति बवगैन अभीतन अपीत के लिए साधु करण एट ये गुण के दरा गम तमाद वेडेन गदवत बुध मधुर बहुम श्रद्धा धातु करें या श्रद्धा बुद्ध गुण वारगान वेडिवेन श्रद्धा वेडिवेन दिवन मैत्री भावना वड़ना सामान्य तमंट मैत्री कल इन आयट विशेष इन हेमोट मैत्री करें तमांगीत सूपाते इसल तमांगी मैत्री स्थितिवेन द्वेश अडवेन तरह इरीसिया इरीसियावट वेनम भावना वर्तीन करुणा भावना अनुंगे सपीवसा अनुंगे सपी सतुम कि गुणे करुणावट करुणावकी आया सपत्व मम सपत्ना ये अनीतया सपत्व इक प्रार्थना पड़ी विन सैती वचन टीकमो करुणा उदिता उम्म तीर वैर नोवेम तरह नोवेम दुखपीड नम सपत्म सुपत्म कि वचन वल तीर तर सतर वेडेन मैत्री करुणा वैदिता वैसे उपेक्षा तर मैत्री वेड़न तीन तरह सीत नतीन करुणा वे गिरीसियान उदिता उपेक्षा नोयली नोगेटी इन पुलवा इलाट मे भावना मैत्री भावना ध्यान तीन मैत्री वचने सुपत्वाकिन वचन इक दिगट वडागन गियोत् इक बुद्धले इतने हित एकंग आलोक संज्ञा वेल पिन दीन की पुलवांग प्रथम ध्यान ध्यान मैत्री ध्यान बल्ट मैत्री प्रथम ध्यान वशीकर पय दिख तुन दशीकर देवणि ध्यान ध्यान पुलवांग अरे वेड़न गोट की आंकड़ा तुम्हें की ध्यान हतरटमे अंत पुलवा तुंगणि ध्यान इन पुल हतरणि ध्यान उपेक्षा हतर उन्ना मैत्री भावना मेन ध्यान हतर लंड पुलवा ध्यान हतर लगुण पास आट अरूप ध्यान हतर अन्नवा इतने पास अरूप ध्यान विनमो मैत्री ने मैत्री रूपाचर ध्यान वेड़ी साट पास अतीकनी इतनी हरवण इतर तीन अरूप अरूप ज्ञान रूपने आकाशन हितान किशिवे संज्ञावे संज्ञा हतरत्म अदी नोकि किसीमदे अन्े रूपने अल्लाह देव इन साक्यन अरूपावचर मेम अनाता इतने अन्न पुल मैत्री भावना मुल कतर दहन वाला पास अरूप दहन वाड़ा पुलवा मम्म की अन्ना आनीसा तीन अशुभ भावना इक केसलोम नियपत दत्ता पिलकुल नवत नवत मनसी कारगर कोट स्वेंकर बला मे कई एत स्वभाव तेरना यह स्वभाव तेरन को टिकेट रागे काम रागे अड़वेन शरीर के रही तीर रागे तमंके रही हरी इक अड़वेन
වෙන කෙනෙක් කෙරෙහි ඇතිවෙනවන ආසාව එක අඩු වෙන එක ඒ ආනිසංසය. රාගසිත අඩු කරන්න ප්‍රහාණය කරන්න හේතු වෙනවා ප්‍රථම ධානය විතරක් ලැබෙනවා කායගත සතියට අසුබේදී. කොටස් 32 වෙන් කර කර බැලීමෙන් පිළිකුල් වශයෙන් වැඩිවීමෙන් එක කොටසකින් ප්‍රථම ධානය ලබන්න පුළුවන්. කෙස් වලින් ප්‍රථම ධානය ලැබුවොත් ඉතුරු 30 31ටම ධානය එක ගන්න ලැබෙනවා. प्रथम ध्यान लबल एक विपस्सनावट हरवल एक कैसना अनीत्याय दुख अनात्म हिन्न संज्ञावटि एक विपस्सना सामते पास ध्यान इट पास विपस्सनावट हर ध्यान नगिटला ध्यान संवेदी ध्यान सूय पावचिकल नगिटला इट पास सिर कैस अनीत्य वश दुख वशिंग अनात्म हेम वटदी विपस्सना ज्ञान टीके बड़ीला සෝවාණාදි මගපල දක්වා යන්න පුළුවන් එකක් තමයි මේ අසුබ නැත්තම් කායගත සති නැත්තම් පිළිකුල් කියලා කියන තුන්වෙනි එක. හතරවෙනි එක මරණ සතිය. ජීවිතය අනියතයි මරණය නියතයි කියලා ඔය වචනෙන් ගන්නවා. තමන්ගේ මරණය සිදු වෙන බවට. එතකොට එතන ඇති වෙන අප්‍රමාදය. දැන් එයා හිතනවා මේ උදෑසන වරුවේ මම මැරෙන්න පුළුවන්. දවල් දාණයෙන් පස්සේ මැරෙන්න පුළුවන්. තවසන්නාසලා කිව්වා මම හිකෝස්ම ගන්නවා අනිත් උස්ම හෙලන්න පෙර මැරෙන්න පුළුවන් අන්න ඒ වගේ අප්‍රමාදය ප්‍රමාද නොවන ගතියක් ඇති වෙනවා මරණය සිහි වෙනකොට එනම් මම මැරෙයි මම ඉක්මනට මැරෙයි එනම් මම මේ භාවනාව මේ සීල මේ දාණය මම ඉක්මනින් පුරන්න ඕන මොකද මරුණට පස්සේ කොයි ලෝකයයි දන්නේ පරලෝ බය පව ඇති වෙනවා මරණ සතිය සිහි කරද්දී මොකද මැරෙනවත් එක්ක මතක් වෙන්නේ ඊළඟට ඉපදෙන්නේ කොහෙද කියන එක ඔය හැම භාවනාවක් මාර්ථ වශයෙන් ගත්තොත් සමාධිය ඇතිවීම තමයි පළවෙනිම ආනිසංසයේ මුලට වෙන්නේ දෙවැනි එක තමයි විපස්සනාවට අනුග්‍රහ වෙනවා මේ භාවනාව ඔක්කොම විපස්සනාව කියන එක හැම පැත්තෙන් කොහෙන් ගියත් එක වගේ ඒක හැමදෙස්සම තියෙන මේ සිත ගැන කය ගැන අනිත්‍ය වශයෙන් බලන්න ආයි වෙනසක් නැහැ මොන භාවනාවෙන් ගියත් බුදුගුණ වලින් ගියා විපස්සනා වෙනස් කියන්න බෑ කාටවත් කොහෙන් ගියත් සමත භාවනාව අවශ්‍ය වෙන්නේ සමාධිය උපදව ගන්න විතරයි ඒක සමාධියෙන් එහාට යන එකක් නෙවෙයි සමතරමුණ සමාධිය පිණිස විතරයි පවතින්නේ ඊළඟට ඒක හරවන්න ඕනේ විපස්සනාවට එතනින් පස්සේ තමයි නිවනට යන්න පුළුවන් එහෙනම් කොයි මාර්ගයෙන් ගියත් අපිට එකපාරක් අහු වෙනවයි තමයි විපස්සනාව අපි නෝ පාරවල 40කින් යනවා කියලා 40ක් කමටහන් තියෙනවා ඒ 40ම වැටෙන එකපාරකට අන්තිමට ඒ පාර තමයි විපස්සනා පාර ඒ විපස්සනා පාරදී පෙන්නනවා මේ කයේ තියෙන රූප අනිත්‍ය වශයෙන් බලන धातु मनसिकारे तभी की पटवी धातु कोटस् आपो धातु कोटस् तेजो धातु आयो धातु व्यंकर निगन गेन इव बल पटांग केस अनित्य वशे लोम अनित्य वशे मेता रूपे पुधु अनित्य वशे वेदना अनित्य वशे हनुना गणीम अनित्य वशे चेतनाटिक अनित्य वशे विज्ञान सीता अनित्य वशे बल स्कंद पहाड़ धान विदर्शन नेता नाम रूप वशे सीत नाम कय रूपे नाम रूप दिखा ඒ නාම රූප දෙක අනිත්‍යයි. ඔන්න විදිහට ටිකක් ගැඹුරු කල්පනාවට එන්න ඕනේ. ඉතින් ඒක අපි ඉදිරියේදී කතා කරනවා. උඹ තාම අච්චර වැඩිලා නැහැ හැමෝටම. ඒක වැඩුණාට පස්සේ, ඒ කියන්නේ සමාධිය කරුණාට පස්සේ මේ දෙවෙනි වැඩේට යන්න ඕනේ විපස්සනාවට. එහෙම නොගියොත් සෝවාන් වෙන්න බෑ. එහෙනම් සමාධිය මැලී ඉන්න කියලා කොහෙවත් නැහැ. සමාධි වඩන්න කියලා තියෙනවා. ධ්‍යාන වඩන්න කියලා දේශනාවේ තියෙනවා. දැහැන් වඩන්න කියලා රහතන් වහන්සේලා පවනුසාසනා කරනවා. ध्यान वडन वचने तेरगाता ध्यान वेडम तमें अरे प्रीति लुक प्रीति आख्यन मे धरमेगा भावना वगैन लुक श्रद्धा वाक्यन मम्मी के रूप वेड प्रतिफल तीन अडम तर मे भावना वाक्यों को आलोक दिन एक सतुर मम्मी चला आड़लाइट पे मट एलिया सतुराख्यन एक वश्य गरीहा पाइक बेहरकंडे पाइक वरण एलिए वेडन दिन ඒ ආලෝකේ වැඩෙනකොට තමයි ප්‍රීති ප්‍රමෝද්‍ය සැප දැනෙන්න ගන්නවා ඇඟටයි හිතටයි දෙකට ඊට පස්සේ කහන්නේ නලියන්නේ නැහැ වෙලාව බලන්න හිතෙන්නේ නැහැ නැගිටින්න හිතෙන්නේ නැව නැගිටින්න හිතෙන්නේ සමාධිය නැති නිසා සමාධිය තියෙන කෙනාට එහෙම නැගිටින්න හිතෙන්නේ ආයි බලනොත් පැය නෙවෙයි පැය දෙකක් ඉන්න පුළුවන් හොඳයි කියලා මොකද එයාට සමාධි සෝයේ තියෙනවනේ සමාධි සෝයේ නැති කෙනා තමයි නලියන්නේ දැන් ඔය ප්‍රශ්නේ එන්නේත් ඒක අපිට මුකුත් උන්නේ නැහැනේ මෙච්චර කරලා එහෙම හිතෙන්න පුළුවන් ඒ හේතුව ඉදින් දන්නේ තමන්ගේ මොකක් හරි අඩුවක් වෙන්නේ නැති එකට සිල් පිරිසුදු කරගෙන කමටහනක් වෙන මරගෙන ආය උත්සාහ කරන්න. නැත්තම් බොමලු චෛත්‍ය මලු යා මේ පිරිසුදු කරන්න නම් දින්න වත් කරන්න බාහන වැඩෙන්නේ නැත්තම්. මල් ටිකක් පූජා කරන්න වැඩිපුර. පහම් දල්වන්න. ඒව කරලා ඒ පිනෙන් ආශිර්වාද අරගෙන ආය වාඩි වෙන්න.
එහෙමයි වෙන්නේ වැඩෙන්නෙම නැත්තම් නිකන් තරහෙන් ඉන්නවට වඩා භාවනාවේදී පිනක් කරන්න ඊට පස්සේ කියන විශේෂයෙන් වත්පිළිවෙත් කරන්න ඕනේ වත්පිළිවෙත් කරනකොට සමහරට අකුසලයක් තිබුණොත් ගෙවිලා ගිහිල්ලා භාවනා වැඩෙන්න පුළුවන් එහෙනම් මේ සමාධි වටිනකමක් තියෙන ඒක නිසා භාග්‍යවතුන් වහන්සේ නිවන් මඟ ගියා දෙද්දී සීල සමාධි ප්‍රඥා කියලා තුනක් තියෙනවා කෙනෙක් හිතුවොත් මම සීලය පුරන්නෙත් නැහැ මම සමාධිය පුරන්නෙත් නැහැ කෙලින්ම මම විපස්සනා කරනවා එහෙම හිතන්න පුළුවන්. ක්ලේශී. ගොඩක් අය කැමති සිල් නැතුව භාවනා කරන්න. මොකද මේ සිල් කියන කාරිය වදයක් නේ. සිල්ෙදි පුරවන් ඉන්න ඕනේ. සුදුරෙදි අඳින්න ඕනේ. ඊළඟට රැට කන්න නැහැ. ඒ වගේ ඒවා තමයි මතක් වෙන්නේ. ඉතින් එහෙම හිතලා හිතනවා අපි සතිය සතිමත් වෙනවා සිහියෙන් ඉන්නවා. ඒක හොඳයි. වරදක් නැහැ. ගංජ ගහන ගමන සතියෙන් ඉන්න පුළුවන් කියලා කියනවා. අරක්කු බොන අයට සතිය වඩන්න පුළුවන් කියනවා. ඒක හරි. හැබැයි පරිපූර්ණව පිරිසිදුවම මේ වැඩේ සිද්ධ වෙනවා සිල්වත් වුණොත්. ඒ කියන්නේ තමන්ගේ සිල්පද ටික පරිස්සම් වෙනකොට දැන් බලන්න සතුන් මරපු කෙනෙක් කොච්චර තැති ගැනීමකින් ඉන්නේ කියලා. එයාට භාවනාවට આવොත් ඒක වැඩෙන්නේ නැහැ. මොනවා හරි ඒ වගේ හොරකමක් හරි මොකක් හරි වැරද්දක් කරලා නම් ඉන්නේ. බොරුවක් කියලා නම් අහුවෙයිද? කොයි වෙලාවෙ ගුටි කන්න වෙයිද? ආදි වශයෙන් තියෙනවනේ. දැන් ඒව කරලා නැහැ. සිල්පද ටික රැකිලා තියෙනවා. එතකොට එයාට මේ පලිබෝධ නැහැ. ප්‍රශ්න නැහැ. බාහිරව ගැටලු වෙන්නේ නැහැ. ඒකයි සීලය අවශ්‍යයි කිව්වේ සමාධියට. සීලය කියන එකේ මිම්මක් නැහැ. ඒක තම තමන්ගේ මට්ටමින් තම තමන්ගේ සංවරය. ඒකට මෙහෙම මේ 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 පද රැක්කොත් සිල්වත් කියලා විතරක් කියන්න බෑ. සමාහට එලි පිට සිල්වත් නැති වෙලාවට සිල්වත් නැති වෙන්න පුළුවන්. ඒක වැඩක් නැහැ. ඒක නිසා හිත රැකෙනවා නම් සීල රැකෙනවා. එහෙනම් සමාධිය වැඩනවා කියන්නේ ඉබේම සිල්වත් වෙනවා. ඕක තමයි මේ න්‍යාය. ඉතින් අපි කොච්චර අමාරුවෙන් සිල් රකින්න ගියත් ඒක කෙරෙන්නේ නැහැ. ඒයි සමාධිය නැහැ. ඒ නිසා සිල්පද කිහිපයක් ඕ තමන් සාමාන්‍ය සංවරයට එන්න. ඒ කියන්නේ කතා බහ අඩු කරගන්න. ඕක තමයි සීලය කියන්නේ. ඊරියව පවත්වද්දී සිහිමින් නැත්තම් කලබල නොවී පවත්වන්න. ඔය ටික දැනට කරන්නකො ඉස්සෙල්ලා. ඊළඟට සිල්පද ටික කොහොම රැකෙනවද? මුකුත් අපි වරදක් කරන්න මෙතන අවස්ථාවක් නැහැ නේ. ඒ නිසා ඒක සංවර වෙනකොට කටයි වචනයයි වැඩ ටිකයි ඉබේටම සමාධිය වෙත යනවා භාවනාවේ. සමාධිය බලවත් වුණාම ඊට පස්සේ සිල් කඩන්න එන්නේ නැහැ. මොකද එයා කයෙන් වචනයෙන් වැරදි කරන්න පෙළඹෙන අඩුයි. මොකද වික්ෂිප්තභාවය අඩු නිසා කතාවට යන්නේ නැහැ ඊට පස්සේ. ඒත් ධ්‍යාන වට්ටමට ආවට පස්සේ නේද සමාධිය පොඩ්ඩක් ආවත් කතා කරන්න හිතෙන්නේ නැහැ. ඒක තමයි සබන්. එතකොට සමාධියම මුල් වුණා ඊට පස්සේ ආයිමත් සමාධි අනුග්‍රහ කළා සීලෙට. ඊළඟට එයා විපස්සනාට යන්න ඕනේ. සමාධි ධ්‍යාන වඩලා ධ්‍යාන වසී කරගෙන පැයක් දෙකක් තුනක් කය සංසිඳවන්න සුව විහරණ පිණිස අසනීප ටිකක් යටපත් කරගන්න මේ ධ්‍යාන කියන්නේ ඕන වෙනවා. ඇඟේ අමාරුකම් නැති වෙලා යනවා. හිතේ ප්‍රශ්නකුත් නැහැ. ඉතින් එයා එක පොඩ්ඩක් ධ්‍යාන ක්‍රීඩාව කරලා ඒක ඇලෙන්නේ නැතු. ඊළඟට ධ්‍යානෙන් නැගිටිනවා. කාලයක් ධ්‍යාන වඩලා වසී කරගෙන අපිම සතියක් වැඩුවයි කියලා ධ්‍යානෙ. ඊට පස්සේ එයා නැගිටිනවා ධ්‍යානෙ. ධ්‍යානට සම්වදින මොළින් ඊට පස්සේ නැගිටිනවා. නැගිටලා මේ කය දෙස බලනවා නුවණින්. සිත යොමු කරලා බලනවා කය දෙස. කය මොනවද තියෙන්නේ? පඨවි ආපෝ තේජෝ වායු. අන්න හිත දෙස බලන හිතේ තියෙන්නේ චිත්තක්ෂණ. චිත්තක්ෂණයක් කියන එක අල්ලන්න බෑ. චිත්තක්ෂණයක තියෙන කුඩාසන තුන උපාදසනේ, පිටිසනේ, භංගසනේ. උපාදසනේදී හිත උපදිනවා. පිටිසනේදී හිත පවතිනවා. වංගසනේදී හිත නිරුද්ධ වෙනවා. ඔය වචන වලින් ආව කවට හිතන්නවත් බැරි තරම් වේගෙන්. තප්පරයට කෝටි ලක්ෂ වාරයක් චිත්තක්ෂණ පහළ වෙනවා. එහෙනම් හිතන්න කෝටි ලක්ෂ වාරයක් තප්පරයට කියන්නේ එකක් කොච්චර පොඩිද? අල්ලන්න බෑ. නමුත් දැනුවාසියෙන් දැනගෙන ඉන්නවා ඉපදෙනවා, පවතිනවා, නැති වෙනවා කියලා ෂණ තුනක් තියෙනවා. ඒ වගේ චිත්තක්ෂණ 17ක් එක සිත් වේලියකට වැඩ කරනවා. ඒ චිත්තක්ෂණ 17 ඇතුලේ තියෙනවා ජවන් වාර කියලා හතක්. ඒ ජවන් හතෙන් තමයි අරමුණක් දැනගන්නේ. අරමුණක රසය විඳින්නේ. රූපයක් නම් දැක්ක කියන්නේ ජවන් වලදී තමයි දකින්නේ. එක ජවනකින් නෙවෙයි ජවන් ලක්ෂ ගානකින් තමයි එක රූපයක් දකින්නේ. එක ෂණයක. ඉතින් ඒ වගේ වැඩපිළිවෙලක් හිතේ තියෙනවා. ඒක දකින්න තමයි මේ අපි උත්සාහ කරන්නේ. ඒකට සමාධිය ඕනමයි. සමාහිතෝ යථා භූතං පජානාති. සමාධිය ලැබිච්ච කෙනා තමයි ඇත්ත අර්ථය දකින්නේ කියනවා. නැත යථාර්ථය දකින්න විපස්සනා දකින්න දැන් තේරෙනවනේ ඇත්තට මේ කියන එක. දැන් අපි වාඩි වෙලා විපස්සනා කරන්න බලනකය කොහෙද බලන්නේ? බලන්න වෙන්නේ රට වටේ හිත යනවා. කහන්න ගන්නවා.
නැගිටිනව ඇවිදිනව ඇයි සමාධිය නැහැ ඉතින් ඒ නිසා යාඩ විපස්සනාවක් නැහැ විපස්සනා කරන්න බෑ පොඩි සමාධියක්වත් ඇති කරගන්න එහෙනම් මේ සුෂ්ක විදර්ශක රහතන් වහන්සේගෙන් අපි අහලා තියෙන උන්වහන්සේල පවා ප්‍රධාන වශයෙන් සමාධියක් උපදවල තියෙනවා ධානා වලට නොගියට සමාධියක් උපදවල ඒ සමාධියම මුල් කරගෙන තමයි මේ කයසිත විපස්සනා කරලා තියෙන්නේ නාම රූප දෙක විපස්සනා කරලා තියෙන හොඳින් බලලා තියෙනවා කොහොමද බලන්න තියෙන්නේ අනිත්‍ය වශයෙන් දුක් වශයෙන් අනාත්ම වශයෙන් සිංහලෙන් කිව්වොත් මම නෙවෙයි මගේ නෙවෙයි මගේ ආත්මය ඕන ওই ටික තමයි ආනිසංස ඉතින් ටිකයි මේ ජීවිත අව ඕන තරම් තියෙන ආනිසංස විඳ ගන්න දැන් කිව්වනේ විඳ ගන්න දැන ගන්න භාවනා වැඩෙන්නේ නැත්නම් හොඳට මතක තියාගන්න ඒක ලෞතර බුදුරජාණන් වහන්සේගේ වරදක්වත් ශ්‍රී සද්ධර්මයේ වරදක්වත් ඒ රහතන් වහන්සේලගේ වරදක්වත් මගේ වරදක්වත් නෙවෙයි ඒක තම තමන් ගිනාපු කර්ම ශක්ති වරද එහෙනම් දැන් වැඩෙන්නේ නැත්නම් ඒක දැනගන්න වැඩෙන්නේ නැත්නම් මොනවා හරි නරක වැඩක් ආර්ය උපවාදය සංසාරෙදි කරලා ඇත එමනම් මා විශ්ින් කරපු ආර්ය උපවාද වලට ඒ බුදුපසේ බුදු මහරහතන් වහන්සේලගේ සමාව ලැබේවා කියලා බොමලුවම අතු ගන්න අතින්ම කුණු ටික අයින් කරන්න මේ පව් ගෙවෙන් එහෙම කරන්න මං කියන වැඩෙන්නේ නැත්තම් වැඩෙන කට්ටිය දෙක අවශ්‍ය නැහැ වැඩෙනවා කියන්නේ ආර්ය උපවාද කළා නැහැ කියන එක උදාර ආර්ය උපවාද කළා නැහැ ත්‍රි හේතුකයි ඒ නිසා මෙන්න වාඩි වුණා ටික කලක් යනකොටම හොඳයි ආලෝක සංඥා වෙනවා මූණ පුරා මූණ ඉදිරියෙන් තමයි මේ කියන්නේ ත්‍රි ආලෝක සංඥාවම වශී කරගෙන දිනු කරගෙන අර අරමුණේ ඉන්න ගමන් අපි තෝ ආනාපාන සතිය කරනා කියලා කෙනෙක් එයා හුස්ම රැල්ල බලන ගම එයාගේ ඉස්සරහා දුම් රැල්ල වගේ පේනවා නිමිත්ත ඒ පටිභාග නිමිත්ත කියලා කියනවා ඒක ඒ ගැන කලබල වෙන්නේ නැහැ ඒක එද්දිම එයා අර අරමුණේම ඉන්න හැබැයි එයා බැහැර වුණා හරි ඇස් හරියුත් හරි ආයෙ නැති වෙනවා කොයි වෙලාවකත් එහෙම එකක් වෙනකොට ඇස් හරින්න එපා හොඳට ඇස් දෙක අරි නැතුව පියාගෙන තද කරන්න වේ සාමාන්‍ය දෙදින්දගෙන නොසෙල්වි අරමුණේම ඉන්න ඕන ආස්වාස ප්‍රස්වාස දෙකේම තියන්න හිත එහෙම තියනකොට ටික ටික අර දුම් රැල්ල කියන එක ආලෝකයක් බවට පත් වෙනවා ඊට උග්ඝා නිමිත්ත කියලා මේකට කියනවා මේ උගුලවා ගත්ත නිමිත්ත නැත්නම් අර හුස්ම රැල්ල අපිට ඇත්තටම පේන්නේ නැහැ ඇස් දෙකට නමුත් භාවනාවේදී පේනවා මේක දුම් රැල්ලක් වගේ ඒක සුදු පාට රැල්ලක් වෙන්න පුළුවන් ඒක එනං අතනින් උගුලව ගත්තා හුස්ම කියන අරමුණ ඇස් දෙක ඉස්සරහට පෙන්නවා ඒක උග්‍රහණ නිමිත්ත. අන්න පටිභාග නිමිත්ත කියන්නේ අතන නිවැරදි විය යුතුයි පටිභාග නිමිත්ත කියන්නේ ඒක නෙවෙයි ඒක උග්‍රහණ නිමිත්ත. ඒක පස්සේ අර ආලෝක සංඥාව ඉස්සරහට එනකොට ඒක ටික ටික බැබලෙනකොට රන්වන් පැහැයෙන් වෙන්න පුළුවන් කහ පැහැයෙන් වෙන්න පුළුවන් සුදු පැහැයෙන් සුදුසුදු වෙන්නත් පුළුවන්. ඒක තමන්ගේ හිතේ හැටියට එන්නේ. ඒක දැඩි වෙනකොට කියනවා ඒක පටිභාග නිමිත්තයි කියලා. ධානයට සුදුසුයි. සේන එළිය දැඩිවම අදිෂ්ඨාන කරන තව තවත් වැඩි වෙන්නට එතකොට වැඩි වෙනකොට මුළු ප්‍රදේශයේ පුරා ආලෝකයේ පැතිරලා තමන් එළියක් ආලෝකයක් මැද්ද කිමිදිලා වගේ දැනෙනවා මුළු ආලෝකයෙන්ම තමන් වැහුණා වගේ දැනෙනවා අන්න ඒ වෙලාව තමයි ධානයකට අදිෂ්ඨාන කරන්න තියෙන වෙලාව එහෙනම් ප්‍රථම ධානය ලැබේවා කියලා අදිෂ්ඨානෙන් එයා ආලෝක සංඥාව දකිමින් ඉන්නවා එතකොට පෙර නොලැබූ විරු සමාධියක් සතුටක් ඇතුව එයා අර උස්තනකට ගියා වගේ පාවෙලා ගියා වගේ නැත්තම් වතුරක කිමිදුනා වගේ සිසිල් ගතිය සැහැල්ලු ගතිය සැනසෙල්ල ලොකු ප්‍රීතිය සැපය කයට සිතට දැනෙමින් ප්‍රථම ධානයට සම්බන්ධන මොකද ඒක අර මුත්‍ත රූප සටහනක් නම් කරලා නැහැ මේක තමයි ප්‍රථම ධානය ඒක දැනගන්නේ කයින් සිතින් ලැබෙන සැපය අනුවයි මන ගන්න පුළුවන් ඒතකොට ඒක අංග පහක් තියෙනවා විතර්කයේ ਵਿਚාරය අරමුණ සිතට නැංග වෙනවා සිතවිලි එනවා කියන්නේ ප්‍රථම ධානයේ සිතවිලි නැත්තේ නැහැ තියෙනවා විතක්ක ਵਿਚාර තියෙනවා එහෙනම් ළඟට අර විවේකයෙන් උපන් සැපය තියෙනවා ප්‍රීතිය තියෙනවා සැපය තියෙනවා දැන් මේ ලැබිච්ච ප්‍රීති සැප දෙක තියෙනවා ළඟට හිත එකඟයි එහෙම යන්නේ ඔන්න උතන තමයි මන ගන්න තියෙන ලක්ෂණ පහ ධාන අර දෙවනි ධානයට එනකොට අර අරමුණ වෙන ගතියක් නැති වෙනවා විතක්ක ਵਿਚාර ප්‍රහාණය වෙනවා සමාධියෙන් ඇති වෙච්ච සැපේ තියෙන ප්‍රීතිය තියෙන එකඟ බව තියෙන තුන්වෙනි දහනට යනකොට ප්‍රීතිය ප්‍රහාණය වෙලා ඉරිසිදුම සැපයක් තියෙනවා තවත් අධික සමාධිය ඊටත් වඩා සමාධිමත් බවක් තමයි තුන්වෙනි දහනේ තියෙන්නේ එතකොට දහයන් වැඩි වෙනවා කියන්නේ සමාධිය වැඩි වෙනවා හතරවෙනි ධානය කියන්නේ සැප දැනෙන්නේ නැහැ උපේක්ෂක භාවයටපත් ඔන්න ඔය හතර එල්ල කරගන්න විශේෂයෙන් පළවෙනි ධානය එල්ල කරගන්න සමාධියේ
සමති වඩනාය විශේෂයෙන් ආනාපාන සතිය වගේ වැඩුවොත් පහසුවෙන් යන්න පුළුවන් සමහර අයට මෛත්‍රියෙන් යන්නත් ලේසි එනහිතින් මේ යෝගාවචර වෙන වෙනම ඉන්නවා ඒවා නැත්තම් කැමති විදියකට යන්න මම මේ ඔක්කොම ක්‍රම කිව්වේකට කෙනෙක්ට පුළුවන් නම් ඉතින් හුස්ම රැල්ල ටිකක් බලලා පිම්බීම හැකිලිම බලලා එතන ඉතින් සම ධානය වඩන්නේ නැහැ ඒක නා පිම්බීම හැකිලිම බලනවනම් එතෙන්දී ඇති වෙන ෂණික සමාධිය පාවිච්චි කරගෙන අනිත්‍ය වශයෙන් සංස්කාරයන් දැකීම කියන සුද්ධ විපස්සනාව නැත්නම් සුෂ්ක විදර්ශනාව කරන්නත් පුළුවන්. ඒක වෙනම පැත්තක්. ඒකෙත් ප්‍රඥාවටම එල්ල කරගෙන එයා සතිමත් වෙලා ඒ වෙන ඉරියව් ටික බලාගෙන මේ කයේ අනිත්‍ය බව, හුස්ම රැල්ලේ අනිත්‍ය බව, පිම්බීම හැකිලීමේ අනිත්‍ය බව, සිතේ අනිත්‍ය බව ප්‍රකට කරගන්නවා. ඒකට කියනවා විපස්සනා බව. එහෙනම් දැන් ටිකක් පැහැදිලි ඇති මේ ප්‍රශ්නේ අහපු අයට. මොනවාද ලැබෙන්නේ පේනව ලැබෙන ලිස්ට් එක එන අඩුමතරමේ අපි පෞකාරය ඕන වෙනවා භාවනා පැයේ අඩුමතරම මුකුත් වැඩුන්නේ නැහැ කියමුකු පමන්නේ පැයක් වාඩි වෙලා හිටියා ඒ වාඩි වෙලා හිටීම ආනිසංස වශයෙන් මම පස්පව් දසා කුසල් කරේ නැහැ කියලා සතුටු වෙන්න සාදු කියලා එච්චරයි අතිරේ ඉතුරු ටික අතිරේක ඒ කියන්නේ සමාධිය ආලෝක සංඥා ධාන විපස්සනා ඊළඟට මාර්ගඵල අවසාන ආනිසංස තමයි සෝවාන් සකදාගාමි අනාගාමි අරිහත් මාර්ගඵල පිළිවෙලින් අමා මහ නිවන සාක්ෂාත් වීම උන්නානිසංස ටික. ලෞකික වශයෙන් මෙලව සුවසේ වාසය කරනවා ditta dhamma sukha viharane yuktai භාවනා වඩන කෙනා. එයා සැපෙන් ඉන්නවා සතුටින් ඉන්නවා. ප්‍රශ්න අඩුයි. හිතේ කරදර අඩු වෙනවා භාවනා කරන. එතන මෙලව සුව විඳින්න පුළුවන් භාවනාව. ඊළඟට මේ ආනිසංස කියලා නිම කරන්න බෑ. පරලොවදී පුදුමාකාර විදි ආනිසංස ගොඩක් ලැබෙනවා ධානා වැඩුවොත් එයා ඒ ධ්‍යාන තලයේ බ්‍රහ්ම ලෝකෙ ඉපදෙනවා රූපාවචර නම්. එහෙදි නිවනට බාධා වන්නේ බුදු කෙනෙක් පහළන බණහන්න පුළුවන් ඇහෙනවා පේනවා. ඒක ප්‍රශ්නයක් නැහැ. ඒ නිසා ධ්‍යාන ලබල යන්න පුළුවන් එක තමයි බ්‍රහ්ම ලෝකෙ. ධ්‍යාන නොලැබුණත් ඒ කුසලානිසංස බලයෙන් එයා දෙව්ලොව මහේසාක්‍ය දෙවිය දිව්‍යාංගනාව බවට පත් වෙනවා. ඒකත් හොඳයි. මොකද එහි ගියාම නිවන් දකින්න පුළුවන් බුදු කෙනෙක් ඒ අතරතුර පහළන බණහන්නත් පුළුවන්. එම නැතත් ඒ දිව්‍ය ලෝකයේ සුධර්ම ස්වභාවයෙන් පොයට රහත් බ්‍රහ්මරාජවරු වඩිනවා සුද්ධාවාසී ඉඳලා ඒවනි බ්‍රහ්මරාජ යන් වහන්සේ කෙනෙක්ගෙන් නැත්නම් රහතන් වහන්සේ කෙනෙක්ගෙන් බණ අහන්න පුළුවන්. එහෙදි සෝවාන් වෙන්න පුළුවන්. එසා භාවනා වැඩිීමේදී තරුණ වයසේදී වැඩුවොත් ඒ වයසේදී මාර්ගඵල ලබන්න පුළුවන්. නැත්නම් මැදි වයසේදී ලබන්න පුළුවන්. මහලු වයසේ මැරෙන්න පෙර ලබන්න පුළුවන්. එහෙම නැත්නම් දෙව්ලොව ගිහිල්ලා එහෙදි ලබන්න පුළුවන්. නැතනම් කවදා හරි ලෞතර සම්මා සම්බුදුරජාණන් වහන්සේ කෙනෙක් පහළ වෙච්ච දවසට අපි මනුස්ස ලෝකෙට ඇවිල්ලා අපට ඒ සතර පද ගාතාවක් අහලා අමා මහ නිවන් දකින්න ලැබෙනවා. ඔය තමයි භාවනාවේ ආනිසංස කියන්නේ. එන ඒ ටික හිතට අරගෙන වීරිය අරගෙන මමත් සමාධියක් වඩනවා මමත් විපස්සනාවක් වඩනවා කියන අදිෂ්ඨානය ඇති කරගෙන